ඔය අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නවා ළමයිට කන්න බොන්න දුන්නාම, අඳින්න පළඳින්න දුන්නාම, ඉස්කෝලේ යවුවාම, පන්ති යවුවාම ඔක්කොම හරි කියලා. නෑ. ඔයගොල්ලෝ හිතනවා අපේ ළමයිට මොන ප්‍රශ්නද? අපි ඔක්කොම කරලා තියෙන්නේ. ඒකට අර ළමයා, අර ළමයා, මේ ළමයා, අර බලහන් අර සුනිමලා. ඔහොම කියලා එක්සැම්පල් පෙන්න පෙන්න බයින්නේ. ළමයින්ට අනන්‍ය වෙච්ච ප්‍රශ්න ගොඩාක් තියෙනවා කොනාර. දැන් මං දැක්කා එකපාරක් කෙල්ලක් සීදි විනසා ගන්නවා ලිඳේ පනිනවා පාන්දර කොල්ලත් එක්ක මැසේජස් වගයක් ගිහිල්ලා ලියුමක් ලියලා කෙල්ල පනිනවා ලිඳට. ලියුමේ තියෙනවා මේ මම මැරෙන එකට අම්මයි තාත්තයි මුකුත් වග කියන්න දෙයක් නෑ, කවුරුත් වග කියන්න ඕනේ නෑ. මගේ හිතේ ලොකු දුකක් තිබ්බ, මට මේක කියන්න කවුරුත් හිටියේ නෑ. මං මැරෙනවා. ලබන ආත්මෙත් මගේ රත්තරන් අම්මයි තාත්තයි මගේ රත්තරන් අම්මයි තාත්තයි වෙන්න ඕනේ කියලා. මං කියනවා කොනාර. ඒ අම්මයි තාත්තයි මේ කෙල්ලගේ ඊළඟ ආත්මෙත් අම්මයි තාත්තයි වුණොත් ආයෙත් ලිඳේ පනිනවා. ආයෙත් ලිඳේ පනිනවා. දරුවට ඇහුම්කන් දෙන්න ඕනේ. මං කියන්නේ වෙන මුකුත් නෙවෙයි. ඉතින් දෙමව්පියෝ කරන ලොකුම මෝඩකම තමයි අපි ළමයාට ඔක්කොම කරනවා. මුන්ට මොන ප්‍රශ්නද? නෑ, ළමයින්ගේ ලෝකේ ළමයින්ට අනන්‍ය ප්‍රශ්න තියෙනවා. අපිට ඒව පොඩි වුණාට ළමයින්ට ඒව ලොකුයි. මං ආදරෙන් ඉල්ලා හිටිනවා මේක අහගෙන ඉන්නවා නම් කවුරු හරි අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් වැඩිහිටියෙක් කරුණාකරලා දරුවන්ට ඇහුම්කන් දෙන්න.